ප්‍රශ්නට අනුව ලෝකයේ පළමු අවධිය. මේක සමානයි ගෝත්‍රයට. ඇයි මේක ඇතුලේ පන්ති විෂමතාවයන් නැහැ. ඒ කියන්නේ මිනිස්සු ධනය පසුපස හඹා යන තරගකාරී සමාජයකට තාම ප්‍රවිෂ්ඨ වෙලා නැහැ. මිනිස්සු කුඩා කණ්ඩායම් විදිහට, ඒ කියන්නේ මානව පරිණාමයේ ප්‍රාථමිකම අවධියන්නේ මේක. ඒ කියන්නේ මිනිස්සු විශේෂයෙන් තාක්ෂණයත් එක්ක බැඳිලා නැහැනේ. ආහාර හොයාගෙන නායකයා ගියේ. නායකයා ගිහිල්ලා නායකයා තමන්ගේ කණ්ඩායමත් එක්ක ගිහිල්ලා ආහාර හොයාගෙන ඇවිල්ලා කණ්ඩායම එකට එකතු වෙලා ආහාර ගත්තා. පැහැදිලි? නායකයා බිරිඳත් එක්ක වෙනම මඩුවකින් අනිත් උන් දඩේමේ ගියේ නැහැ. තේරුණාද? ඒ කියන්නේ ඒක ඇවිල්ලා සාමූහික සමාජය. නේ ගෝත්‍රය කියන්නේ සාමූහිකව තමයි වැඩ කටයුතු ටික කරගන්නේ. හැබැයි මොකද උනේ? ගෝත්‍ර යුගයට පවතින්න බැරි වුණා. ප්‍රාග් කොමියුනිස්ට් යුගයට පවතින්න බැරි වුණා. ඇයි? ඇතන් ගෝත්‍ර විශාල වෙනකොට ඒ විශාල ගෝත්‍ර වලට අවශ්‍ය වෙන මොනවද? ශ්‍රමය කියන සාධකය. මොනවද අවශ්‍ය වෙන්නේ? ශ්‍රමය. තමන්ගේ ඉදිකිරීම වලට, බිලි පූජා වලට ශ්‍රමය සහ මිනිස්සු ඕන. දැන් මොකද වෙන්නේ? තමන්ගේ ගෝත්‍රය ඇතුළේ ඉන්නේ උන් මරන්න බැරි හින්දා ඒ විශාල වෙච්ච ගෝත්‍ර මොකද කරේ? කුඩා ගෝත්‍ර ආක්‍රමණය කරන්න පටන් ගත්තා. ආක්‍රමණය කරලා ඒ වගේ වැඩ කරන්න බැරි පොඩි ළමයින්ව මරලා දැම්මා. එහෙම නැත්නම් අත්හැරලා දැම්මා. වැඩ කරන්න බැරි වයස්ක මිනිස්සුන්ව අත්හැරලා දැම්මා. වැඩ කරන්න පුළුවන්, ශ්‍රමයේ යොදවන්න පුළුවන් කාන්තාවන් පිරිමින්ව වහලු ලෙස බඳවා ගත්තා. අන්න එතන නිර්මාණය වුණා මොන යුගයේද? වහල් යුගයේ. ප්‍රාග් කොමියුනිස්ට් යුගයේ පැන්න මොන යුගයේද? වහල් යුගයට. පැන්නේ මොකකින්ද? ගැටුමකින් ඈ. මොකකින්ද පැන්නේ? ගැටුමකින්. තේරුණාද? මොකද්ද ගැටුම? විශාල ගෝත්‍ර සහ කුඩා ගෝත්‍ර අතර ඇති වෙන මේ ශ්‍රමයේ සඳහා ඇති වෙන ගැටුම. පැහැදිලි? දැන් වහල් යුගයේ ඇතුලේ මොකද උනේ ඊට පස්සේ? වහල්ලු කියලා පිරිසක් ඉන්නවා. වහල්ලුන්ගේ ප්‍රමාණය දිනෙන් දින වැඩි වෙනවා. හැබැයි අලුත ඉපදෙන දරුවත් හැමදාම වහල් හිමියගේ වහලෙක්. සාධාරණ නැති මානව ශිෂ්ටාචාරය තුළ තිබිච්ච මිලෙන්චම යුගයේ විදිහට අපි කරනවා මොන යුගයේද? වහල් යුගය. මිනිස් වෙළඳාම නීත්‍යානුකූලව තිබිච්ච අවධියක්. තේරුණා? මිනිස් වෙළඳාම නීත්‍යානුකූලව තිබිච්ච මිනිස්සුන්ව වෙළඳාම් කරපු යුගයක් කියලා අපිට මේ වහල් යුගය ගැන කියන්න පුළුවන්. පැහැදිලිද? හැබැයි කාලයක් යද්දී වහල්ලු අතර ඇති වෙනවා වහල් හිමියාට එරෙහි අරගලය. තේරුණා? මොකද වෙන්නේ? වහල්ලු විසින් අරගල කරලා වහල් හිමියන්ට තවදුරටත් මේ වහල් සමාජය පවත්වාගෙන යන්න බැරි වෙනවා. වහල් සමාජයේ බිඳ වැටෙනවා. රාජ්‍යයේ ඊළඟ අවධියට එනවා. මොකද ඒ අවධිය? වැඩවසම් රාජාංග යුගය. මේක භූමිය මුල් වෙච්ච යුගයක්. තේරුණා? රජතුමා තමයි භූමියේ හිමිකරුවා. රජතුමා සහ රදලයා තමයි භූමියේ හිමිකරුවා. භූමියේ හිමිකරුවට මේ සමාජ ක්‍රමය ඇතුලේ කිව්වේ අපි ප්‍රවේණියා කියලා. මොකක්ද කිව්වේ? ප්‍රවේණියා. හැමෝම කතා කරනවා. කතා කරන්නේ පොලිටිකලි කරගන්න බෑ. කතා. මොකද්ද ඒකට කිව්වේ? ප්‍රවේණියා. දැන් ප්‍රවේණියා කියන්නේ කාටද? ඉඩම් හිමියා. ඊගාව පන්ති මොකද්ද? ප්‍රවේණි දාසයා. ප්‍රවේණි දාසයා කියන්නේ කවුද? ඉඩම් හිමියා ගාව වැඩ කරන, ඒ ඉඩම් වල වැඩ කරලා ජීවත් වෙන කෙනාට අපි කියන මොකද්ද? ප්‍රවේණි දාසයා. එතකොට දැන් වහල් යුගයේ ඇතුලේ රාජ්‍ය බලය තිබි කාටද? වහලාතේ. වහල් හිමියාතේ. ඔයාලා දන්නවද කියලා බලන්න. හරි. වහල් යුගයේ තුල රාජ්‍ය බලය තිබ්බේ කාටේද? වහල් හිමියාතේ. වහල් යුගයෙන් පස්සේ එන වැඩවසම් රාජාංග යුගයේ තුල රාජ්‍ය බලය තිබ්බේ කාටේද? ප්‍රවේණියාතේ. හැබැයි මේ වැඩවසම් රාජාංග යුගයේ තුල පාරිසරික සියවසෙන් පස්සේ විතර බිහි වෙනවා අලුත් සමාජ පන්තියක්. කවුද? නව ධනේශ්වර පන්තිය. ඇයි මේ නව ධනේශ්වර පන්තිය කියන්නේ? කවුද පැරණි දරුවතා? කවුද මේකෙන් පැරණි දරුවතා? රජතුමා සහ වංශාධිපතියා. උපතින්ම ධනවත්තුනේ. ඉඩම් ටික අයිතියා. එයා තමයි පාලක, එයා තමයි ධනවත්. හැබැයි ජනාකීර්ණ වීමත් එක්ක සමාජය, කාර්මීකරණය වීමත් එක්ක සමාජය අලුත් ධනපති පන්තියක් බිහි වෙනවා. මේ අලුත් ධනපති පන්තිය නැත්නම් නව ධනපති පන්තිය සහ පැරණි ධනපති පන්තිය වෙච්ච රදල ප්‍රභූ පැලැන්තිය අතර ඇති වෙන මොකද්ද? ගැටුම. ගැටුමේ ප්‍රතිඵලයක් විදිහට 17 වන සියවස අගභාගයේ 18 වන සියවස මුල වගේ වෙද්දි මොකද වෙන්නේ? වැඩවසම් රාජාංග ක්‍රමයේ බිඳ වැටෙනවා. මුලින්ම මේක මහා බ්‍රිතාන්‍යය තුළ වෙන්නේ. ඉංග්‍රීසි විප්ලවය තමයි මේකේ නිල වශයෙන් ආරම්භක අවස්ථාව. මේ උත්කෘෂ්ඨ විප්ලවය කියලා අපි කියනවා.
පාර්ලිමේන්තුවාදය කියලා එකක් ධනපතියන් ගේනවා. අන්තිමේ රාජාණ්ඩුවාදයේ බිඳවැටිලා ලෝකයේ තුල ස්ථාපිත වෙනවා. මොකද? පාර්ලිමේන්තුවාදය නැත්නම් ධනවාදය. දැන් ලෝකෙ නිර්මාණය වෙනවා. අපි දැන් මේ ජීවත් වෙන සමාජ ක්‍රමය කීවෙනි සමාජ ක්‍රමයේද? 4 වෙනි එක. අපි මේකට කියන්නේ මොකද්ද? ධනේශ්වර යුගය. අපි මේකට කියන්නේ මොකද්ද? ධනේශ්වර යුගය. දැන් මේ ධනේශ්වර යුගය ඇතුලේ මොකද වෙන්නේ? මානව හිමිකම් තියෙනවා, මිනිස් නිදහස තියෙනවා, මිනිස්සු නිදහසේ වැඩ කරනවා, මිනිස්සු කුල වලට බෙදිලා නැහැ නේ? මිනිස්සුන්ට නිදහස් ප්‍රජාතන්ත්‍රවාදය තියෙනවා, ස්වාධීන අධිකරණ තියෙනවා නේ? බලතල බෙදලා තියෙනවා, මිනිස්සුමයි පාලකයෝ පත් කරගන්නේ. හැබැයි අවුලක් තියෙනවා. මොකක්ද? ලෝකෙට අලුත් දේවල් ගොඩක් බිහි වුණාට මේක ඇතුලේ රාජ්‍ය බලය තියෙන්නේ කාටද? ධනපති පන්තිය ආතේ. ධනපති පන්තිය කියන්නේ මොන පන්තියද? සම්පත් හිමි පන්තිය. මොන පන්තියද ධනපති පන්තිය කියන්නේ? සම්පත් හිමි පන්තිය. එතකොට මේ සම්පත් හිමි පන්තිය හැම වෙලාවෙම තමන්ගේ සම්පත් තව තව වර්ධනය කරගන්න නිර්ධන පන්තියේ මොනවද සූරගෙන කන්නේ? ශ්‍රමය සූරගෙන කනවා. ඒ නැත්නම් නිර්ධන පන්තියට අවශ්‍ය මූලික අවශ්‍යතාවයන් ටිකවත් සපුර ගන්න පුළුවන් ආර්ථික පරිසරයක් මේ ධනවාදය ඇතුලේ නැහැ. තේරුණාද? ධනවාදය ඇතුලේ නිර්ධන පන්තිය හැමදාම ධනපති පන්තියේ යකඩ සපත්තුවට යට වෙලා තමයි ජීවත් වෙන්නේ. තේරුණාද? හරිද? ඒතකොට මාක්ස්වාදීන් කියනවා හැම ලෝකෙ තිබිච්ච හැම අවධියකම රාජ්‍ය බලයේ තියෙන කාදේද? සම්පත් හිමි පන්තිය ආදී. ඒතකොට සම්පත් හිමි පන්තිය සම්පත් අහිමි පන්තිය පීඩාවට පත් කරන්න භාවිතා කරන උපකරණය තමයි මොකද්ද? රාජ්‍ය. එන රාජ්‍ය මර්ධනකාරී උපකරණය. එහෙනම් මේ මර්ධනකාරී උපකරණේ බලය අත්පත් කරගන්න ඕන කවුද? නිර්ධන පන්තිය. පැහැදිලිද? දැන් මට කියන්න ධනේශ්වර යුගය තුල සමාජ බහුතරය කවුද? නිර්ධන පන්තිය. නිර්ධන පන්තිය එකට එකතු වෙලා ධනපති පන්තියට එරෙහිව අරගලයක් කරලා රාජ්‍ය බලය ලබා ගන්න ඕනි කියලා කියනවා කවුද? මාක්ස්වාදී. පැහැදිලිද? එතකොට මාක්ස්වාදී කියන්නේ මොන පන්තියට බලය ගේන්න නිර්මාණය වෙච්ච දේශපාලන මතවාදයක්ද? නිර්ධන පන්තිය. එහෙනම් ධනපති පන්තියේ දේශපාලන මතවාදය මොකද්ද? ලිබරල් වාදී. එහෙනම් මාක්ස්වාදී ඉන්නේ කාට ප්‍රතිවිරුද්ධවද? ලිබරල් වාදයට විකල්පයක් විදිහට. හරිද? තේරුණාද? මාක්ස්වාදී කියන්නේ මාක්ස්වාදී ලෝකයේ තුල මාක්ස්වාදයට අනුව ලෝකයේ ව්‍යාප්තිය සිද්ධ වෙලා තියෙන්නේ ඔහොම කියලා තමයි කාල් මාක්ස් ඉදිරිපත් කළා තියෙන්නේ. හරිද? දැන් මේකට අපිට එකඟ වෙන්න බැරිද? රාජ්‍ය බලය අතීතයේ ඉඳන් අද වෙනකම්ම තිබුණේ සම්පත් හිමිපන්තිය අතේ නෙමෙයි. සම්පත් හිමිපන්තිය. තේරුණාද? එතකොට නිර්ධන පන්තිය එකට එකතු වෙලා අරගලයක් කරොත් රාජ්‍ය බලය ලබා ගන්න බැරිද? පුළුවන්. ලෝකේ බහුතරේ නිර්ධන පන්තිය ධනපති